හිටපන්. හිටපන් මං අල්ලගන්න. ඔහෙ හිටපන්. ඔහොම හිටපන්. ඔහොම හිටපන්. ඔහොම නවතියන්. ඔහොම නවතියන්. හරි හරි තව ටිකයි. හරි හරි. අන්න අන්න ආපහු ඈතට ගියා. ඔහොම හිටපන්. ඔහොම හිටපන්. ඔහොම හිටපන්. මං උඹව කොහොම හරි අල්ල ගන්නවා. ඔහොම හිටපන්. හරි හරි තව ටිකයි. ආපහු ආපහු ඈතට ගිහිල්ලා. මොකද්ද මේ වෙන්නේ? මං දුවගෙන යන අශ්වයන්ව, ඇතුන්ව, මුවන්ව දුවලා ගිහිල්ලා අල්ලගෙන තියෙනවා. ඒත් මේ හෙමින් වඩින ශ්‍රමණයව අල්ලගන්න බෑනේ. ආපහු ආපහු ඈතට ගිහිල්ලා. ඒයි ඒයි ශ්‍රමණයෝ, ඔහොම නවතියන්, ඔහොම නවතියන්. Angulimala, මම නැවතිලා ඉන්නේ. ඔබ නවතින්න. මේ ශ්‍රමණයෝ බොරු කියන්නේ. නුඹ නැවතිලා ඉන්න මට නවතින්න කියනවා. වඩින නුඹ නැවතිලායි කියනවා. මොකද්ද මේ කතාවේ තේරුම? අංගුලිමාල, මම කිසිම කෙනෙකුට හිංසා කරන්නේ නෑ. පව් රැස් කරන්නේ නෑ. මම පව් රැස් නොකරන නිසා සසරෙන් නැවතිලා ඉන්නේ. ඔබ ක්‍රූරයි. ඔබ පව් කරනවා. ඔබ දුක් සහිත වූ නිරය, තිරිසන් ලෝකය ආදී අපායවල යන කෙනෙක්. ඒ නිසයි මා නැවතිලා ඉන්නේ. ඔබ නැවතිලා නැත්තේ. අනේ අනේ සිවුරාණන් වහන්සේ, මේ මගේ ඇඟ මොකද්ද වෙනවා වගේ. අනේ මේ මා කෙරෙහි අනුකම්පා කරලාද මේ මහ කැලේට වැඩි? ඔබ වහන්සේගේ එක බණ පදයක් නිසා මගේ හිත පාපයෙන් මිදුණා. මට වරද තේරුණා. මට සමාව මැනවි ස්වාමීනි. මට සමාව මැනවි. පින්වත් අංගුලිමාල, සංසුන් වන්න. හිතට වීරය ගන්න. හිංසා නොකරන්න. සසර ගමන නවත්වන්න. ඔබ රැස් කරගත්තේ බොහෝම භයානකයි. අනේ ස්වාමීනි, මට මේ ඇඟිලි මාලේ එපා. මං මේ ඔව් විසි කරන්නම්. මං මේ අවි ආයුධ සියල්ලම විසි කරලා දානවා. මට අනුකම්පා කරන්න ස්වාමීනි. සාදු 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 සාදු. පින්වත් අංගුලිමාල, මෙහි එන්න. ශාස්තෘන් වහන්සේගේ ධර්මය හොඳින් ශ්‍රවණය කරන්න. ඒ අනුව ජීවිතය හැඩගස්වා ගන්න. සාදු සාදු සාදු..